ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි සව් කන්ජි එක හදාගන්න කියලා. මේක ඉතාමත්ම ගුණයි. දැන් රස්නාධික රටක ඔයගොල්ලෝ ඉන්නවනම් මේක හරිම ගුණයි. මේ ඊළඟට සිසිල් කරනවා ඇඟ. ඒ වගේ බොහෝ දේ මේකේ තියෙනවා. ඉතින් අපි අද මම කියලා දෙන්නේ මේ කොහොමද ඔයගොල්ලන්ට ලේසියෙන්ම හදාගන්න පුළුවන් විදිය කියලා. බලමු මොනවද මේකට අමුද්‍රව්‍ය ටික කියලා. දැන් අපි බලමු මොකද්ද මේ අවශ්‍ය ප්‍රධානම දේ. මේකට අපිට අවශ්‍ය වෙන මේ සව් එක මේ ඔය පේන ඇති මේ සව් ඇට මෙන්න මේ විදිය මේක තියෙනවා මේක ලොකුයි තා පොඩි එකක් තියෙනවා නමුත් මම අද පාවිච්චි කරනවා මේ ලොකු ඇටේ තියෙන එක. ඊළඟට මෙන්න මේ කවුපි එක මේක මම තම්බගෙන තියෙන්නේ මේක ඔයගොල්ලන්ට තම්බල ගන්න පුළුවන් මේක රෙඩ් අයි බීන් එක කවුපි මේ පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙන මුං ඇට මේ මුං ඇටත් මම මේ වගේ තම්බල තියෙන්නේ ලේසියෙන් ඉතින් මේ දෙක තියෙනවා. ඊළඟට මේ මෙතන තියෙනවා මේ හීනියට මේ කපාගත්ත කජු ටික. ඒකත් හරි අවශ්‍ය වෙන දෙයක් තමයි. ඊළඟට මට අවශ්‍ය වෙනවා මේ සීනි උණු කරපු පැණි එක. මේ පැණි එක ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන් හරිම ලේසි. මේක මම මේ සීනි මේ කළු කරලා හදාගෙන තියෙන්නේ. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් මේක නැත්තම් ඔයගොල්ලන්ට පුළුවන් මේ කිතුල් පැණි පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක හදාගත්තේ මේ මම හදාගන්නකොටම එකතු කරා මේ වගේ මේ ඉන්සල් ටිකක් මේ තල්ලා හොඳට මේ තල්ලා අරගෙන තමයි මම මේකට දැම්මේ. එතකොට ඒ රසය හොඳට තියෙනවා. මොකද ඒක අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. ඊළඟට සීනි මැදි තියෙන කළු සීනි තමයි මම පාවිච්චි කරලා තියෙන්නේ. ඒක. ඉතින් මේක ඔයගොල්ලෝ දන්නවා මේ හදන්න මේක ඇත ඔයගොල්ලෝ පැණි පාට කරලා ගන්න පුළුවන්. මොකද මම මේකෙදි ඔයගොල්ලන්ට මේ හදලම තිබ්බේ ලේසියට මේකෙදි පොඩ්ඩක් මේක හදද්දී හොඳට කළු කරලා ගන්න ඕනේ. එතකොට තමයි මේක අවසානයේ හොඳ පාට පෙනුමක් තියෙන්නේ. ඉතින් මොකද මම මේකට මේ කිරි එකතු කරන නිසා මේකේ පාට සුදු පාට ගතිය එන්න බෑ. මේක අනිවාර්යයෙන්ම කළු පාට ගතියට එන්න ඕනේ. එතකොට තමයි මේ කළු කියන්නේ දුඹුරු පාට ගතියට එන්න ඕනේ. ඒකයි මම මේක උගන්න පොඩ්ඩක් මේ පැහැදිලි කිරීමක් කරේ. ඊළඟට මම පාවිච්චි කරනවා මේ කිරි තියෙන මෙතන කිරි පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ලංකාවේ ඉන්නවා ඔයගොල්ලෝ කල් කිරි පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට නැත්තම් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් පොල් කිරි. ඉතින් පොල් කිරි ඔන්ලයින් හොයාගන්න පුළුවන්. නමුත් මේකෙදි මේ වගේ කිරියක් පාවිච්චි කරනවා වඩා හොඳයි කියලා තමයි මම මේ ඔයගොල්ලන්ට මම රෙකමන්ඩ් කරන්නේ. ඉතින් මෙන්න මේ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. දැන් මම මේ සව් ඇත්තටම මම හදාගෙන තියෙන්නේ සව් ටික. මෙන්න මේ වගේ මේ ආකාරයෙන් තම්බ ගන්න ඕනේ මේක. මෙන්න මේ තම්බ ගත්ති ඔයගොල්ලන්ට පේනවා ඇති. අට තැම්බිලා තියෙන්නේ. සමහරට ඕල්මෝස්ට් මේක තැම්බිලා තියෙන්නේ. දැන් ඊටු ටික මේක අපි දාම්මන් පස්සේ මේක තැම්බිලා මේ ගානට එනවා. ඉතින් මෙන්න මේ ගානට මම තම්බ ගත්තා. දැන් මම මේකට එකතු කරනවා මුලින්ම කිරි එක.
ඉතින් මම මේ කිරි ටික ඒකෙදි අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න වෙන්නේ. ගොඩක් වැඩි කරගන්නත් බෑ. මදි වුණොත් අපිට එකතු කරගන්න පුළුවන්. ඉතින් මේක හොඳට තම්බ ගද්දි වතුර ටිකක් වැඩිපුර දාලා තම්බ ගන්න ඕනේ. ඉතින් බලන්න ඔයාලට පේන්නේ නැති මේක දැන් සුදු පාට ගතිය ආවා. ඊළඟට දැන් මම මේකට එකතු කරගන්න මම මේ ඔයාලට පෙන්නපු මේ කවුපියට ඊළඟට මුං යට ඒවා ඊළඟට මුං යට ටික ඉතින් මේ තම්බගෙන එකම ගානට දාන්න ඕනේ. මේ එහෙම නැති වුණොත් වෙන්නේ මේක එක විදියට මේ කටට හැපෙනකොට සමහර ඒවා මමුයි සමහර ඒවා මේ හොඳටම තැම්බිලා ඉතින් එහෙම වෙන්න විදියක් නෑ. ඉතින් මේ වගේ හොඳට කලවම් කරන මේක ඔයාලට ගොඩක් මේ දියාරුවට හදා ගන්න පුළුවන්. කෝප් එකට දාලා බොන කෙනෙකුට නම් ඒක දියාරු ගතිය අනිවාර්යයෙන්ම හොඳට තියෙන්න ඕන. ඊළඟට මම එකතු කරනවා පැණි ටික. මගේ මේ පැණි වල පාට හොඳට කළු ගතියට හොඳට තියෙනවා. ඉතින් මේක මේ විදිහට මද කින්නෙන් මේ ටික ඔක්කොම කලවම් කරගන්න ඕනේ. එතකොට මේක රස්නේ ගතියට මේක අපි දෙනකොට කාට හරි මේක මේ පිළිගන්නකොට රස්නේ පිටින් තමයි දෙන්න ඕනේ. ගොඩාක් රස් වෙන්නේ නෙවෙයි. ඒක ගඳ වල පේන පාට වෙනස් වෙන්නේ නැති. මේක තමයි පාට ගතිය එන්න ඕනේ. ඉතින් මේක ටිකක් තියෙන මතක තියාගන්න මේක ඝන වෙනවා. එතකොට අපි එකතු කරන්න ඕනේ මේකට එක්ක වතුර ටිකක් එහෙම නැත්නම් කිරි ටිකක් අනිවාර්යයෙන්ම එකතු කරන්න ඕන. ඉතින් ඔයගොල්ලෝ මම කලින් කිව්වා වගේ ඔයාලට මේක එකතු කරන්න පුළුවන් මේ පැණි ඔයගොල්ලෝ ගෙදර තියෙන අනේ පැණිත් මේකට ඒ විදිහටම දාන්න පුළුවන්. නැත්නම් ඉතින් ලාභයි අපිට එකතු කරගන්න පුළුවන් නම් මේ පැණි උණු කරලා සීනි උණු කරලා එකතු කරන එක ගොඩාක්ම මේ ලාභ. මෙන්න මේ වගේ දැන් අපි කජු ටිකම එකතු කරා. ඉතින් හරි සුවඳක් එනවා. මොකද මම ඉන්සල් කලින් දාගත්තා මේ පැණි එක හදාගatti. ඒකෙන් තමයි ඒකත් දාලා මේක හොඳට කවලම් වෙනකොට හොඳ සුවඳක් එනවා. ඊට පස්සේ ලුණු අවශ්‍ය නම් බලලා දාගන්න. මොකද මර පැණි එකේ ලුණු ගතිය ටිකක් තියෙන නිසා. ඉතින් දැන් මේ කංජි එක සව් කංජි එක හරිම මේ දැන් සුවඳයි. හොඳට මේක හැමදේම එකම විදියට තැම්බිලා තියෙනවා. හරිම සුවඳක් එනවා. මොකද මම අර පැණි උණු කරගත්ත නිසා ඒකෙන් තමයි සුවඳත් එක්ක එන්නේ. ඊළඟට මේ සව් වල ඊළඟට මේ දාපු දේවල් අපේ ඔක්කොම හරි සුවඳයි. දැන් මේක මේ ගානට හැදුනහම මේ හොඳට මැති දැන්. දැන් මම කරන්නේ දැන් මේක බාගෙන ඔයගලන්ට බෝල් එකකට දාලම පෙන්නන්නම් මේ කොහොමද ඇතුළ හොඳට පෙන්වන්නේ කියලා. මේක හොඳට දියාරුවට තියෙනවා. මතක තියාගන්න මේක ඝන වුණොත් මම කලින් කිව්වා වගේ වතුර ටිකක් එකතු කරන්න පුළුවන්. වතුර දාද්දි මතක තියාගන්න උණු කරපු වතුර තමයි දාන්න ඕනේ. දැන් වතුර දැම්මම කොහොම ටැප් එකේ අරලා වතුරක් කරන්න නැතුව මේකට මොකද මේක උයාගත්ත දෙයකට කවදාවත් දාන්න එපා. මේ අයිමත් උයාපු නැති දෙයක්. ඒ කියන්නේ නටපු නැති දෙයක් දාන්න එපා. මතක නිසා වතුරෙන් තමයි මේකට දාන්න ඕනේ අපිට අවශ්‍ය නම්. ඒක මතක තියාගන්න නැත්නම් මේක නරක වෙන්න ගන්නවා. ඉතින් මේ තමයි මම හදාගත්ත මේ සව් කැඳේක සව් කංජි කියලා කියනවා අපි මේකට. මොකද මේකට අපිට කීපයක් වර්ග දාපු නිසා මේක හොඳට සුවඳට රසට තියෙනවා. ඊළඟ හරි පෝෂ්‍යදායකයි. ඉතින් මේක උදේ වරුවකට හොඳයි. සමහර හවසට හොඳයි. ඉතින් ඔයගොල්ලන්ගේ විශේෂ අවස්ථාවකදී මේ වගේ හදලා දෙන්න පුළුවන්. මතක තියාගන්න මේක අනිවාර්යයෙන්ම උණුසුම්ම තමයි මේ රසමික තමයි ඔයගොල්ලෝ මේක කාට හරි දෙනවා නම් මේක සර්ව් කරන්න ඕනේ. මම හිතනවා අද ඔයගොල්ලෝ බලාගත්ත මේක හදාගත්තේ මේක කංජික. මොකද ගොඩක් අය මේ හයිල්ලා තිබුණා. මම ඊට කලින් සව් හදලා තිබුණා වුණාට මම මේ විදිහට එකක් හැදුවේ නැහැ. ඒ නිසා මම අද ඔයගලන්ට මේ කියලා දුන්නා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ යමක් අද ඉගෙන ගන්න නැති කියලා මේ වැඩසටහනේ දෙයක් අලුත් දෙයක්. ඉතින් ඔයගොල්ලෝ හදලා බලන්න මොනවා හරි තියෙනවා නම් අපිට කමෙන්ට් එකක් දාන්න. ඉතින් සුපුරුදු පරිදි
මේ අලුත්ම වීඩියෝ එකකින් නැවත හම්බෙන තුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.